අද අපි පොඩි දියැලක් හොයාගෙන ආවා. නමින් කිව්වොත් මේක පෙරුමාල් ඇල්ල. එහෙම නැත්නම් පෙරුමාල් වැටුණු ඇල්ල කියලා හඳුන්වනවා. නුවර ප්‍රදේශයේ ඉන්නවා නම් ඉතාමත් ඉක්මනින් ළඟා වෙන්න පුළුවන් ස්ථානයක්. ඒ කියන්නේ පාරවල් වල තත්ත්වයත් එහෙම ලොකු දුෂ්කරතාවයල් මතුවෙන්නේ නැහැ. තෙල්දෙණිය නගරයේ ඉඳලා තෙල්දෙණිය නගරයෙන් කෙලින්ම එන්න ඕන උඩිස්පත්තුව නගරයට. ඒ කියන්නේ රංගල පාර හරහා. රංගල පාර හරහා උඩිස්පත්තුවට ඇවිල්ලා උඩිස්පත්තුවෙන් පොද්දල්ගොඩින් හීන්ගඟ එන්නේ ගම්මානයට ආවහම හීන්ගඟ ගම්මානයට ආපුවාම මේ ස්ථානයට ඔයාලට කිසියම් ගැටලුවක් නැතුව ළඟා වෙන්න පුළුවන්. මේ ස්ථානයේ මම පොඩ්ඩක් වටේ ඇවිදලා බැලුවා. ඇත්තටම ලස්සනයි. සාමාන්‍යයෙන් වැස්ස තියෙන කාලයකට එහෙම ගොඩක් ලස්සනට පේනවා වෙන්න පුළුවන්. අනිත් විශේෂත්වය තමයි මේකේ සාමාන්‍යයෙන් ඉතාමත් ඉක්මනින් මේ වගේ ස්ථානයකට ඇවිල්ලා මේ වටේම ඔයාලට පේනවා ඇති. පොඩි කෙනෙක්ට වුණත් එහෙම නැත්නම් පීනන්න බැරි කෙනෙක් එහෙම නැත්නම් මං වගේ පීනන්න බැරි කෙනෙක්ට වුණත් ඕන තරක ගිහිල්ලා බැහැලා විනෝද වෙන්න පුළුවන්. ඒ කියන්නේ වතුර මට්ටම ගැඹුරු නෑ, වතුර පාර සැඩ නැහැ. ඒක නිසා මේ හරිම පිරිසුදු වතුරක් එන්නේ. විනෝද වෙන්න පුළුවන් මේ වගේ ස්ථානයකට ආවොත්. මේ වගේ තැනකට එනවා නම් අනිවාර්යයෙන්ම විනෝද වෙන්න. මේ ස්ථානය අපවිත්‍ර කරන්න එපා. ඒකත් හොඳට මතක තියාගන්න. පෙරුමාල් ඇල්ලට තව අපි පොඩ්ඩක් උඩට යන්න ඕනේ පේන විදිහට. දිය ඇල්ල වැටෙන්නේ අර පැත්තෙන් සද්ද ඇහෙන්නේ. අපි ගිහිල්ලා බලමු ඩ්‍රෝන් එකත් මම යවන්නම් අර පල්ලෙහා ඉඳලා යවන්න පුළුවන්. තැන් කීපයක් මම දැක්කා. අපි ගිහිල්ලා බලමු.